ආයුබෝවන්, සුබ උදෑසනක් වේවා සියලුම දෙනාට. අද මම ඔයගොල්ලන්ට අලුත් වීඩියෝ එකක් කරන්න තීරණය කරා. ඒ සම්බන්ධව දැනුවත් කිරීම සඳහා මම අද තෝරගත්තා ඖෂධීය ගුණයෙන් යුතු මෙන්න මේ රිසි ඔයිල් මගේ අතේ තියෙන මේ රිසි ඔයිල් කියන මේ ඖෂධය සම්බන්ධ, ඖෂධයක් නෙමෙයි මේක තෙලක්. මේ සම්බන්ධව දැනුවත් කිරීම සඳහා තමයි මම අද තීරණය කරේ. කෙටි හැඳින්වීමක් කරොත් මේ රිසි ඔයිල් එක ගෙදරට ඉතාමත්ම ඖෂධීය ගුණයෙන් යුත් ඉසිවරයෙක් වගේ තමයි මම පළමුවෙන්ම කියන්න ඕන මේ සම්බන්ධව. රිසි ඔයිල් එක තුලින් ඔයගොල්ලන්ට ඉතාමත්ම ඔයගොල්ලන්ට අපිට හැමෝටම ඉතාමත්ම වැදගත් මේ රිසි ඔයිල් එකේ ගුණ කීපයක් මම කෙටියෙන් හඳුන්වලා දෙන්නම්. මේ රිසි ඔයිල් එක කොණ්ඩේ යන කට්ටිය, ඒ කියන්නේ කාන්තා පිරිමි දෙපාර්ශ්වයටම කොණ්ඩේ හැලෙනවා නම් ඒ සඳහා මේක ඉතාමත් ගුණදායකයි. ඉසට තෙල් බින්දු කීපයක් දාලා හොඳට මසාජ් කරලා කෙරුවාම මේ කොණ්ඩේ යන එක වළක්වා ගන්න පුළුවන්. මේක හැබැයි දිනපතා මේ රිසි ඔයිල් එක පාවිච්චි කරන්න ඕන. ඊළඟ එක තමයි කොණ්ඩේ පැලෙන එකට. කොණ්ඩේ අබ්දා ගැනීම සඳහා මේ රිසි ඔයිල් එක ඒ තරම්ම ගුණදායකයි. අනිත් එක තමයි මේ රිසි ඔයිල් එකේ වැදගත්ම දේ තමයි හන්දිපත් වේදනාව, කකුල් කැක්කුම, අත්පයේ වේදනාවට, කොන්දේ අමාරුවට ගුණදායක තෙලක්. ඊළඟ එක තමයි අත්පයේ මේ ඒ කියන්නේ අපි හිතමුකෝ මේ විලුඹු පැලෙනවට, උෂ්ණයට, අධික උෂ්ණයට විලුඹු පැලෙනවට, විලුඹු වල ගාන්න මේ තෙල් එක ඉතාමත් ගුණයි. අත්පය කැපීම තුලින්, අත්පය කැපීම තුලින් අත් කැපිලා හා අත් දෙකේ අර මේ කැපුවාම පොඩ්ඩක් ඈත් වෙනවනේ හැම, ඒ හැම හා වෙන්න මේ ඔයිල් එක ඒ තරම්ම ගුණදායකයි. මේක දැම්මේ ගමන් ඒ විනාඩි කිහිපයකින් මේ ඔයිල් එකෙන් මේ කැපීම් තියෙන ස්ථානය හා වෙනවා. පිච්චිච්ච ඒවාට ඒ තරම්ම ගුණදායකයි. ඊළඟ කාරණේ තමයි මේ රිසි ඔයිල් එකේ වැදගත්කම දත් වේදනාවට හොඳයි. දත් කැක්කුමට මේ රිසි ඔයිල් එක පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟ දත්වල කහට පැල්ලම් ඉවත් කිරීම සඳහා, ඒ කියන්නේ බුලත් පිට කහට වගේ ඔය සිගරට් බීලා ඔය කහ පාට වෙලා තියෙන දත් එහෙම සුද්ධ කර ගැනීම සඳහා මේ රිසි ඔයිල් එක පාවිච්චි කරන්න පුළුවන් ඕනම කෙනෙකුට. ඊට අමතරව මේ කාලේ තද රස්න ගතියක් තියෙනවනේ, හිරු කිරණ කෙලින්ම පතිත වෙනවා. ඒ තුලින් අපේ හම පිච්චෙනවා. මේ හම පිච්චීම වළක්වා ගන්න මේක ආලේපයක් වශයෙන් මේ රිසි ඔයිල් එක හරිම වැදගත්. ඒ කියන්නේ අත්පය ගාන්න, මූණේ ආලේප කරන්න, අත්පය ගාන්න මේක කිසිම මේ අහිතකරයක් නෑ. ඒ තරම්ම මේ හිරු රස්නයෙන් අපිව ආරක්ෂා කරලා දෙනවා. ඊළඟට තමයි ඔය දිලීර, නියපොතු වල දිලීර, ඒ කියන්නේ ඔය කියුටස් එහෙම ගන්න කාන්තා පාර්ශ්වයේ කියුටස් එහෙම ගාලා විවිධ කෙමිකල් වර්ග වලින් තමයි ඒවා යවන්න බලන්නේ. ඒකට මේ රිසි ඔයිල් එක පාවිච්චි කරන්න ඒ තරම්ම මේ හොඳයි මේ නියපොතු වල ඒ කියුටස් වගේ දේවල් යවා ගන්න. ඒ වගේ ගුණාංග මේ රිසි ඔයිල් එකේ තියෙනවා. මම මුලදිමුත් කිව්වා මේක ඉතාමත් ගුණදායක 36කින් යුතු ඖෂධීය ගුණයෙන් යුත් රිසි ඔයිල් එක. මේක කුඩා මහලු ඕනෑම කෙනෙකුට පාවිච්චි කරන්න පුළුවන්. මේක විශේෂයෙන්ම පොඩි ළමයෙක් ගෙදර ඉන්න වෙලාවකට එහෙම ළමයි නිරන්තරයෙන්ම වැටෙනවා. සෙල්ලම් කරනකොට, ඇවිදිනකොට වැටෙන අවස්ථා සම්භාවිතාව වැඩි. ඒගොල්ලොන්ට මේක කිසිම අහිතකර භාවයක් නෑ. මේක ආලේප කරන්න පුළුවන් පොඩි දරුවාට පවා. ඒ වගේම ඔළුවේ කැක්කුමට නම් මේක ඉතාමත්ම ගුණදායකයි. කියන්න දෙයක් නෑ මේකේ හැම පැත්තෙම මේක ගුණදායක ගුණයක් තියෙන නිසා තමයි මම මේ රිසි ඔයිල් එක හඳුන්වා දෙන්නේ. ඔයගොල්ලොන්ට මේ රිසි ඔයිල් එක අපෙන් ගන්න පුළුවන්. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් අපි අපේ YouTube channel එකේ පහත නම්බරේ ඇති ඕන වෙලාවක WhatsApp මාර්ගයෙන් අපිට සම්බන්ධ වෙන්න. බොහොම ස්තුතියි..